කුඹුරු වල අවිධිමත් ලෙස මේ ප්ලාස්ටික් සහ මේ පොලිතින් බැහැර කිරීම හරි අපරාධයක්. සෑහෙන මයික්‍රෝ ප්ලාස්ටික් සහ අනිකුත් නොදිරණ දේවල් අපේ පසට සහ පරිසරයට එකතු වෙනවනේ. සාමාන්‍යයෙන් ඒවා පාවිච්චි කරා නම් ඒවා මේ ආපහු ගෙනහිල්ලා නිශ්චිත ක්‍රමයකට බැහැර කරනවා නම් ගොඩක් වටිනවා. ඇත්තටම කිව්වොත් දැන් කුඹුරු වල ගොඩක් ප්ලාස්ටික් බෝතල්, ප්ලාස්ටික් කෑලි, කාඩ්බෝඩ්, පොලිතින් සෑහෙන්න තියෙනවා. දැන් මේ ගොවි මහත්තයලා මේ වල්නාශක පාවිච්චි කරලා කෘමිනාශකත් එහෙමයි පාවිච්චි කරලා ඒවා එතනම දාලා ගිහිල්ලා. ඊට පස්සේ ඊළඟ පාර කන් එද්දි මේවා දිරලා සමහර වෙලාවට යට වෙලා කුඹුර ඇතුළට තමයි ආපහු යන්නේ. හරි අපරාධයක්. මේවා හරියට බැහැර කරන විදිහ නම් මිනිස්සු ඉගෙන ගන්න ඕනේ.